YouTube channel එකත් එක්ක ඉන්න මගේ යාළුවෝ සියලු දෙනාම ඉතින් ඔන්න අද වීඩියෝ එක මම ඔයාලට කරලා තියෙන්නේ 2025 26 වල ලැබුණා නංගිලා තවත් වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් මම ඔයාලට කලින් කිව්වා මේ මාසේ තුන්වෙනි සතිය වගේ රිසල්ට් නිකුත් වෙයි කියලා. මොකද මැද සතිය කියලා නේ කිව්වේ. ඉතින් ඒ නිසා තුන්වෙනි සතිය වගේ රිසල්ට් නිකුත් වෙයි කියලා කිව්වා. ඉතින් ඊට පස්සේ මම දැක්ක ගොඩක් කට්ටිය වීඩියෝ ක්‍රියේට් කරලා තිබ්බා මේ සතිය එනවා කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් ජුනි මාසේ මුල් සතිය එනවා නම් කලින් අප්ඩේට් එකක් තිබ්බා ජුනි මාසේ මුල නැත්තම් මේ මාසේ අග කියලා. ඊට පස්සේ තමයි නිවුස් එකක් ආවේ ජුනි මාසේ මැද එනවා කියලා. ඉතින් එහෙම ජුනි මාසේ මුල එනවා නම් නැවත නිවුස් එකක් එන්නේ නැහැ, නැවත මැද එනවා කියලා. හරිද? ඉතින් ඒ නිසා කවුරුත් විශ්වාසයක් තියාගන්න එපා මේ සතියේ කියලා. මේ සතියේ කොහොමත් රිසල්ට් නිකුත් වීමක් සිදු වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මැද සතිය කිව්වට බොහෝ දුරට තුන්වෙනි සතියේ රිසල්ට් නිකුත් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දෙවෙනි සතියේ අවසානයේ වගේ රිසල්ට් නිකුත් වීම බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක විශේෂයෙන් ගෙනාවේ මේ සතියේ කිසිම වෙලාවකවත් රිසල්ට් නිකුත් වීමක් සිදු වෙන්නේ නැහැ කියන්න. හරි, ඉතින් මං හිතනවා අද නම් වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක වැදගත් වුණා නම් දැන්ම පහළ තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරලා වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි අපේ YouTube channel අලුත් කට්ටිය දැන්ම channel එක subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. හරි ඔයාලා ඉතින් නැවතත් මේ වීඩියෝ එකකින් හමු වෙනතුරු අදට කියන්නම් මෂාන් ටෙක් YouTube channel එකේ.